සෙල්සියස් අංශක 0 සෙල්සියස් අංශක 100 සුබ දවසක් යාළුවනේ. අද වීඩියෝ එකෙන් මම සාකච්ඡා කරන්නේ 1997 ෆිසික්ස් පේපරේ අමාරුම ප්‍රශ්න ටික. මීට අමතරව ඔයාලට ප්‍රශ්න තියෙයි නම් පහලින් කමෙන්ට් කරන්න ප්‍රශ්න අංකේ. මම එහෙම වුණොත් ඒක YouTube channel එකේ හරි මගේ FB page එකේ හරි විවරණය කරන්නම්. අපි යමු වැඩේට. මම මුලින්ම සාකච්ඡා කරන්නේ පේපර් එකේ 25 වෙනි ප්‍රශ්නේ. ඒක කියනවා උණ්ඩයක් සිරස්ව මීටර 2ක් ප්‍රක්ෂේපණය කරන්න සෙල්ලම් තුවක්කුවක දුන්නත් මිලිමීටර් 5ක ප්‍රමාණයක් සම්පීර්ණය කරන්න ඕනලු. ඒ උණ්ඩෙම සිරස්ව මීටර් 8ක් ප්‍රක්ෂේපණය කරන්න නම් සම්පීර්ණය කරන්න ඕන ආම් ප්‍රමාණය. මේක විසඳද්දී අපිට මතක් වෙන්නේ ඒ දුන්නේ තියෙන වික්‍රියා ශක්තිය නැත්තම් ප්‍රත්‍යස්ථ විභව ශක්තිය අර උණ්ඩේ චාලක ශක්තිය බවට පත් වෙනවා. ඒ සංකල්පෙන් තමයි මෙතන හදන්න ඕනේ ශක්ති සංස්ථිති නියමය දාන්න තමයි තියෙන්නේ. මේ ගානට භාගයයි fx වලින් හදන්න ඕනේ භාගයයි kx වර්ග වලින් හදන්න ඕනේ කියන එක තීරණය කරන්න අපිට බලය දීලා නැහැ. අවස්ථා දෙකේ බලය වෙනස් වෙනවා. ඒ හින්දා භාගයයි kx වර්ග වලින් තමයි හිතන්න ඕනේ. f වෙනුවට kx දාලා තමයි භාගයයි kx වර්ග ලබා ගන්න. එතකොට දුන්නේ වික්‍රියා ශක්තිය සමාන වෙනවා උණ්ඩේ ලබා ගන්න චාලක ශක්තිය. ඒ චාලක ශක්තියම තමයි යම් කිසි උසකට ගියාපුවාම එතන විභව ශක්තිය බවට පත් වෙන්නේ. එතකොට මේ භාගයයි mv වර්ග කියන එක අපිට අදාළ වෙන්නේ නැහැ. භාගයයි kx වර්ගයි mgh වලින් තමයි මේක විසඳන්නේ. අපිට කියනවා පළවෙනි අවස්ථාවේ මීටර 2යි යන්නේ කියලා. mg2 අපි දුන්නේතිය දන්නේ නැහැ. පළවෙනි අවස්ථාවේ සම්පීර්ණ කරන්නේ 5යිනේ. ඒකේ වර්ගය. දෙවෙනි අවස්ථාවේ මීටර් 8ක් උසට යනවා. දැන් මේ දෙක බෙදලා x වල අගය ගන්න පුළුවන්. ඔයාලා දැන් මම අහයි මොකෝ මේක මිලිමීටර වලින් දීලත් මම මෙතනට ආදේශ කරේ නැත්te කියලා. මිලිමීටර උඩයි යටයි තැන් දෙකේම තියෙද්දි කැපිලා යනවනේ. එතකොට x වල අගය ලස්සනට මිලිමීටර වලින්ම එනවා. x වර්ග බෙදීම 5 වර්ග වට බෙදීම 2 මෙන්න 5 වර්ගයේ 25යි. එතකොට 100යි. x වර්ග 100ක් නම් x 10යි. මේ ගැටලුවම මෙච්චර පියවර ප්‍රමාණයකට යන්නේ නැතුව හදන්නත් පුළුවන්. ඒ මෙහෙම භාගයයි kx වර්ගයි mgh අතරේනේ සම්බන්ධය තියෙන්නේ. එතකොට k වෙනස් වෙන්නේ නැහැ, m වෙනස් වෙන්නේ නැහැ, g වෙනස් වෙන්නේ නැහැ. එතකොට අපිට ලියන්න පුළුවන් x වර්ග අනුලෝමව සමානුපාතිකයි h කියලා. එතකොට පළවෙනි අවස්ථාවේ 5 වර්ගයේ සමානුපාතිකයි 2, දෙවෙනි අවස්ථාවේ x වල වර්ගයේ සමානුපාතිකයි 8. x කියන්නේ අපි දන්නේ නැති සම්පීර්ණ වෙන ප්‍රමාණය. එතකොටත් අර උත්තරේම එනවා. ඊළඟට මම සාකච්ඡා කරන්නේ 26 වෙනි ප්‍රශ්නේ. ඒක කියනවා නාභීය දුර සෙන්ටිමීටර් 5ක් වන අபிසාරී කාචයක් විශාල කාචයක් වශයෙන් භාවිත වෙනවලු. ඒකෙන් අත් කාචයක් කියන්නේ අත් කාචයක් විදිහට පාවිච්චි වෙනවලු. විෂය දෘෂ්ටියේ ආමුදුර 25 සෙන්ටිමීටර නම් ලබා ගන්න පුළුවන් උපරිම විශාලනය මොකක්ද කියලා. 26 වෙනි ගානේ කියන්නේ නාභීය දුර 5ක් වෙච්ච විශාල කාචයක් නැත්නම් අත් කාචයක් තියෙයි. විෂය දෘෂ්ටිය ආමුදුර 25ක් නම් විශාලනයේ උපරිම අගය. අපි දන්නවා සාමාන්‍ය සීරු මාරුවේදී විශාලනය ලබා ගන්න m සමානයි 1 ධන d බෙදීම f. සාමාන්‍ය නොවන එකේදී d බෙදීම f. d බෙදීම f වලට වඩා 1 ධන d බෙදීම f විශාල හින්දා සාමාන්‍ය සීරු මාරුව තමයි අපි සලකන්නේ. එතකොට 1 d කියන්නේ විෂය දෘෂ්ටියේ ආමුදුර නාභීය දුර මං කිය 5යි
එතකොට අපිට උත්තරේ එන්නේ 6යි. 6 උත්තරේ තියෙන්නේ 3. 28 වෙනි ප්‍රශ්නේ පරිපථයක් දීලා දී ධාරා විද්‍යුත් දැනුම තමයි අපෙන් මයින්නේ මේකෙන්. කියලා දේ පෙන්වා තියෙන පරිපථයේ E කියන්නේ විද්‍යුත් බලය 12ක් වෙච්ච අභ්‍යන්තර ප්‍රතිරෝධය 3ක් වෙච්ච කෝෂයක්ලු. ඒ කියන්නේ ප්‍රතිරෝධයක් නැති ඇමීටරයක්ලු. ඊට පස්සේ S වීචය වැහුවාම ඒ වල පාඨාංකය තමයි අහන්නේ. මේ පරිපථයේ S වීචයේ විවෘතය තියෙද්දි ඉහළ කොටස විතරයි කරන්ට් එක ගලන්නේ. S වීචයේ වැහුවාම මුළු පරිපථයේම කරන්ට් එක ගලනවා. එතකොට ඒ වල පාඨාංකය අහන්නේ. අපිට කියනවා ඒ කියන්නේ ඇමීටරයන්නේ ඒකේ අභ්‍යන්තර ප්‍රතිරෝධයක් නැහැ කියලා. එතකොට මේ පරිපථයේ මෙහෙම අපිට අඳ ගන්න පුළුවන්. මෙන්න කෝෂය තියෙනවා. ඉහළුයි පහළුයි 6 දෙකක් තියෙයිනේ ප්‍රතිරෝධ. ඒ දෙක සමාන්තරගතයි. එතකොට මේ දෙකම වෙනුවට මට 3යි කියලා තනි ප්‍රතිරෝධයක් අඳින්න පුළුවන්. එතකොට කෝෂයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය 3යි. මෙන්න තියෙනවා මීටරේ. දැන් V = IR දාන්න තියෙන්නේ. I වලට 2යි එන්නේ. මේක තනි පරිපථයක් විදිහට තිබ්බොත් මේකේ අතු දෙකක් තියෙද්දි එක අත්තකට යන්නේ භාගේ. එතකොට අපිට ගැලපෙන උත්තරේ 1යි. මේකෙන් භාගයක් තමයි එක ශාඛාවකට යන්නේ. එතකොට 1 ඇම්පියර් උත්තරේ තියෙන්නේ දෙවැනි උත්තරේ. තිස්සෙක් වෙනි ප්‍රශ්නේ ද්‍රවස්ථිතිය පාඩමෙන් තියෙන්නේ මේ පතුලේ වර්ගඵලයේ A කැපිටල් L උසක් සහ සිම්පල් L උසක් තියෙන කොටස් දෙකක් තියෙයි මේ භාජනේ. මේකේ ද්‍රවයේ ඝනත්වය ρ අපෙන් අහන්නේ පතුල මත ඇති වෙන බලය. 31 වෙනි ගානේ පතුල මත ඇති වෙන බලය අහන්නේ. අපිට HρG වලින් පීඩනය ලියන්න පුළුවන් පතුලේ ඇති වෙන. H කියන්නේ කැපිටල් L ධන සිම්පල් L ද්‍රවයේ ඝනත්වය ρg. මේක තමයි පීඩනේ. බලය කියන්නේ වර්ගඵලයෙන් වැඩි වුණාමනේ. වර්ගඵලයේ පතුලේ A නේ. A කැපිටල් L ධන සිම්පල් L ρg. මේ උත්තරේ තියෙන්නේ පළවෙනි උත්තරේ. ඒක තමයි උත්තරේ. 33 වෙනි ප්‍රශ්නේ තියෙන තාපයේ පාඩමෙන්. තාපයේ පාඩමේ ප්‍රසාරණය කොටසෙන් වීදුරුස්දී උෂ්ණත්වමානයක බල්බයේ පරිමාව ඝන සෙන්ටිමීටර 0.5ලු. ඒකේ අභ්‍යන්තර හරස්කඩ වර්ගඵලය 4 වැඩි කිරීම 10/4යි වර්ග සෙන්ටිමීටරලු. උෂ්ණත්වමානය බිඳුවේ ඉඳලා සෙල්සියස් අංශක 100 වෙනකන් ඒ සලකුණු අතර දුර සෙන්ටිමීටර 20යිලු. අපෙන් අහන්නේ වීදුරු තුල රස්දියේ දෘශ්‍ය පරිමාප ප්‍රසාරණතාවය. සෙල්සියස් අංශක 0 සෙල්සියස් අංශක 100 සෙන්ටිමීටර 20ක් තමයි පරතරය. බල්බේ පරිමාව 0.5 ඝන සෙන්ටිමීටර. මේ සමීකරණ තමයි පාවිච්චි කරන්න ඕනේ. ආරම්භක පරිමාව 0.5යි ගැමා අපි සෙල්සියස් අංශක 1කින් උෂ්ණත්වය ඉහළ යන අවස්ථාවක් සලකමු. එතකොට මේකේ හරස්කඩ වර්ගඵලය අපිට දීලා තියෙනවා 4 වැඩි කිරීම 10/4යි කියලා. සෙල්සියස් අංශක 1කින් ඉහළ යද්දී උෂ්ණත්වය ඒ දිග අපිට ගන්න පුළුවන් 0.2ක දිගක් තමයි මෙතනින් ඉහළට යන්නේ. එතකොට මේ පරිමාව අපිට ගන්න පුළුවන් 0.2යි තමයි දිග. හරස්කඩ වර්ගඵලයේ
4 වැඩි කිරීම 10 ඍණ 4යි. මෙන්න මේ වගේ පරිමාවක් තමයි අපිට සෙට් වෙන්නේ. 0.8 වැඩි කිරීම 10 ඍණ 4. අපි මුලින්ම දිග හොයාගත්තා සෙල්සියස් අංශක 1ක. ඒක හෙව්වේ 20 100ෙන් බෙදලා ඒක වැඩි කරා හරස්කඩ වර්ගඵලයෙන්. එතකොට මෙතනට එන්නේ 0.8 වැඩි කිරීම 10 ඍණ 4. එතකොට අපිට ගාමා වලට උත්තරේ එනවා. 1.6 වැඩි කිරීම 10 ඍණ 4. සෙල්සියස් අංශකයට. ඒ උත්තරේ එන්නේ 4 වෙනි උත්තරේ. තිස් හතරවෙනි ප්‍රශ්නේ බ්‍රහ්මචර්යයෙන් අහලා තියෙන්නේ අවස්ථී ගූර්ණය දෙකක් කියලා දීලා තියෙයි. ඒකට නියත බලයුක්මක් ලබා දෙනවා 20ක. තප්පර 20කේ තමයි ඒක නිශ්චලතාවයටපත් වෙන්නේ. ඒ ජවරෝධයේ ආරම්භක කෝණික ප්‍රවේගය තමයි අහන්නේ. අපිට ජවරෝධයේ යෙදෙන ටෝ දීලා තියෙයි 20යි කියලා. ඊට පස්සේ අවස්ථී ගූර්ණය 2යි කියලා දීලා තියෙයි. අපි ටෝ සමානයි I ඇල්ෆා දාමු. 20යි 2යි. එතකොට ඇල්ෆා එනවා 10යි කියලා. අපිට කියනවා තප්පර 20කදී එක නිශ්චලතාවයටපත් වෙනවා කියලා. ආරම්භක කෝණික ප්‍රවේගය තමයි අහන්නේ. ඔමේගා සමානයි ඔමේගා නෝට් ධන ඇල්ෆා t. අවසාන ප්‍රවේගය බිඳුවයි ඔමේගා නෝට් තමයි අහන්නේ. ඇල්ෆා 10යි. එතකොට 200යි තමයි උත්තරේ එන්නේ. මේක මන්දනයක් හින්දා මෙන්න ඍණ කියලා එන්නේ. එතකොට ඍණ 200 එහා පැත්තට ගියාපුවාම ධන 200ක් වෙනවා. පණහයි සෙන්ටිමීටර් දිග නලයක් තියෙන්නේ. අපෙන් අහන්නේ මූලිකයේ පළවෙනි උපරිතාණයේ සංඛ්‍යාත. අපි මූලිකයේ සංඛ්‍යාතය හොයමු. v සමාන f ලැම්ඩා. v 300 කියලා දියයි. මූලිකයේ සංඛ්‍යාතය වතාවක් මේ වගේ පුඩු භාගයව 4ක් තරංගායමෙන් සෙට් වෙන්නේ. 4 වතාවක් දිග 50යි 50 වැඩි කිරීම 10 ඍණ 2යි. 4 වරක් 50 200යි 200 10 ඍණ 2කින් වැඩි කරනවා 2යි. එතකොට f නෝට් 150යි. මූලිකයේ වගේ 3 ගුණයක් තමයි පළමු උපරිතාණයේ සංඛ්‍යාතය. එතකොට 150 3ෙන් වැඩි කරපුවාම 450යි. පිළිතුර 2. තිස්නාවෙන් ප්‍රශ්නය අහලා තියෙන්නේ තාපයේ පාඩමේ වායු කොටසෙන් නියත උෂ්ණත්ව ඔරුවක තියෙයි බල්බ දෙකක්. ඒවයේ පරිමා V හා 2V. එහෙක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය දෙකක් වෙච්ච වායුවක් තියෙයි. අනිත් එකේ 28ක් වෙච්ච වායුවක් තියෙයි. මේ බල්බ් දෙක පටු නලයකින් තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ වායු දෙක මිශ්‍ර වෙන එක වළක්වන්න රස්දිය පොඩ්ඩක් දාලා තියෙයි. අපෙන් අහන්නේ x යති වායු ස්කන්ධය y යති වායු ස්කන්ධයට දරන අනුපාතය. x වල v පරිමාවක් y වල 2v පරිමාවක්. x වල තියෙන වායුවේ ස්කන්ධය 2යි. y වල තියෙන්නේ සාපේක්ෂ අණුක ස්කන්ධ 28ක් වෙච්ච එකක්. අපෙන් අහන්නේ x වායු ස්කන්ධයයි y වායු ස්කන්ධය අතර අනුපාතය. pv සමාන nRT දාන්න පුළුවන්. n ලියන්න පුළුවන් සිම්පල් m බෙදීම කැපිටල් M කියලා. ස්කන්ධය බෙදීම මෞලික ස්කන්ධය. දෙපස පීඩන සමානයි උෂ්ණත්ව සමානයි R සමානයි. එතකොට v අනුලෝමයි සිම්පල් m බෙදීම කැපිටල් M. x වල පරිමාව v
ඒක අනුලෝම වෙනවා අපිට ස්කන්ධය දන්නේ නැහැ ස්කන්ධය අතර අනුපාතය නහන්නේ. එතකොට mx x වල ස්කන්ධ බෙදීම මේකේ මෞලික ස්කන්ධය නැත්නම් සාපේක්ෂ අනුක ස්කන්ධය 2යි. දෙවෙනි අවස්ථාවේ 2යි v අනුලෝමයි my බෙදීම 28. මේ දෙක බෙදුවාම 1 8 2 mx බෙදීම 2 වැඩි කිරීම 28 වතාවක් my. එතකොට අපෙන් අහන්නේ mx බෙදීම my නේ 1 8 28යි. x වායුවේ ස්කන්ධය බෙදීම y වායුවේ ස්කන්ධය. ඒ උත්තරේ තියෙන්නේ පළවෙනි උත්තරේ. 40 ප්‍රශ්නේ අපෙන් අහලා තියෙන්නේ තාපයේ පාඩමේම උෂ්ණත්ව මිතිය කොටසෙන්. වැඩිපුරම පේපර් එකේ ප්‍රශ්න අහන්නේ යාන්ත්‍ර විද්‍යාව, තාපය, දෝලන තරංග, ධාරා විද්‍යුත් පාඩම් වලින් තමයි. ඒවෙන් තමයි වැඩිපුර ප්‍රශ්න එන්නේ. ඒ හින්දා ඒවා හොඳට ඉගෙන ගන්න ඕනේ. 40 ප්‍රශ්නේ අහනවා උණුසුම් ද්‍රවයක උෂ්ණත්වය මැනීම සඳහා වීදුරු රසදිය උෂ්ණත්වමානයක් සහ තාප විද්‍යුත් යුක්මයක් භාවිතා කරපුවාම තාප විද්‍යුත් යුක්මය මගින් වැඩි උෂ්ණත්වයක් වාර්තා වුණාලු. මේකට හේතුව මොකක්ද කියලා අහන්නේ. තාප විද්‍යුත් යුක්මේ වැඩි උෂ්ණත්වයක් වාර්තා කරන්න හේතුව අහන්නේ තාප විද්‍යුත් යුක්මේ රසදිය උෂ්ණත්වමානයට වඩා සංවේදීය. ඒක හරි. එහෙම වුණාට හේතුව නෙමෙයි. ඊට පස්සේ කියනවා තාප විද්‍යුත් යුක්මේ රසදිය උෂ්ණත්වමානයට වඩා ඉක්මන් ප්‍රතිචාර දක්වීම. ඒක හරි. ඒක හේතුව නෙමෙයි. ඊට පස්සේ කියනවා කියවීමක් වාර්තා කිරීම සඳහා රසදිය උෂ්ණත්වමානය උරා ගන්නට වඩා වැඩි තාප ප්‍රමාණයක් තාප විද්‍යුත් යුක්මේ උරා ගැනීමයි. ඒක වැරදි. අඩු තාප ප්‍රමාණයක් උරා ගන්න. ඊට පස්සේ කියනවා ද්‍රව පරිමාව ඉතා කුඩා වීම. මේක තමයි හරි හේතුව. මොකෝ තාප විද්‍යුත් යුක්මේ ඒ අග්‍ර වැහෙන්න තරම් මේ ද්‍රව පරිමාව ප්‍රමාණවත්. එහෙම වුණාට රසදිය උෂ්ණත්වමානයේ බල්බේ වැහෙන්න තරම් ප්‍රමාණවත් වෙන්නේ නැහැ මේ ද්‍රව ප්‍රමාණය. ඒ හින්දා පොඩි ද්‍රව බිඳුවක උෂ්ණත්වයමයින සුසුම වෙන්නේ තාප විද්‍යුත් යුක්මය. පස්වෙනි වර්ණ කියනවා රසදියේ විශිෂ්ටතා පදාර්ථතාවය තාප විද්‍යුත් යුක්මයේ සාදා ඇති ලෝවල් විශිෂ්ටතා පදාර්ථතාවයේ අගයට වඩා කුඩායිලු. එක වැරදි. රසදියේ තමයි විශිෂ්ටතා පදාර්ථතාව වැඩි. ඒ හින්දා තමයි ඒක අර අපි මොකක් හරි දෙයක උෂ්ණත්වය මයිද්දි වැඩි ප්‍රමාණයක් අවශෝෂණය කරගන්නේ ඒකේ උෂ්ණත්වය නගින්න. එතකොට අපිට ඇත්තම උෂ්ණත්වය ලබා ගන්න අමාරුයි. 42 වෙනි ප්‍රශ්නේ අහන්නේ තාපයේ පාඩමේ වාෂ්ප හා ආර්ද්‍රතා මිතිය කියන කොටසෙන් x නගරයේ තුෂාරාංකයේ y නගරයේ තුෂාරාංකයේ වගේ දෙගුණයක්ලු මේ නගර දෙක සම්බන්ධයෙන් සත්‍ය වෙන්නේ මොකක්ද කියලා තමයි අහන්නේ. පළවෙනි ඒ ප්‍රකාශය කියනවා y නගරයේ උෂ්ණත්වය x නගරයේ උෂ්ණත්වයෙන් දෙගුණයක් විය යුතුය. ඊට පස්සේ කියනවා x නගරයේ සාපේක්ෂ ආර්ද්‍රතාවය y නගරයේ සාපේක්ෂ ආර්ද්‍රතාවය වගේ දෙගුණයක් වෙන්න ඕනලු. ඊට පස්සේ කියනවා තුෂාරාංකයේදී x නගරයේ නිර්පේක්ෂ ආර්ද්‍රතාවය y නගරයේ නිර්පේක්ෂ ආර්ද්‍රතාවට වඩා වැඩි විය යුතුය. ඒ වල කියන්නේ y නගරයේ උෂ්ණත්වය x නගරයේ උෂ්ණත්වයෙන් දෙගුණයක් කියලා. අපිට කියන්නේ ප්‍රශ්නේ x නගරයේ තුෂාරාංකය y නගරයේ තුෂාරාංකයෙන් දෙගුණයක් කියලා. තුෂාරාංකය දෙගුණයක් වුණාට මෙහෙම සම්බන්ධයක් නැහැ y නගරයේ උෂ්ණත්වය x නගරයේ උෂ්ණත්වයගේ දෙගුණයක් වෙන්න ඕන කියලා. ඊට පස්සේ දෙවෙනියට කියනවා x නගරයේ සාපේක්ෂ ආර්ද්‍රතාවය y නගරයේ සාපේක්ෂ ආර්ද්‍රතාවයෙන් දෙගුණයක් කියලා. සාපේක්ෂ ආර්ද්‍රතාවය උෂ්ණත්වය මත රඳා පවතින සාධකයක්. උෂ්ණත්ව ගැන අදහසක් නැතුව අපිට සාපේක්ෂ ආර්ද්‍රතාවය ගැන කියන්න බෑ. අපි උෂ්ණත්ව ගැන අදහසක් දන්නේ නැහැ නේ. එතකොට A ප්‍රකාශිත වැරදි, B ප්‍රකාශිත වැරදි. ඊට පස්සේ කියනවා තුෂාරාංකයේදී x නගරයේ නිර්පේක්ෂ ආර්ද්‍රතාවය y නගරයේ නිර්පේක්ෂ ආර්ද්‍රතාවයට වඩා වැඩි විය යුතුය. ඒක හරි. x නගරයේ තුෂාරාංකය y නගරයේ තුෂාරාංකයට වඩා වැඩිනේ. නිර්පේක්ෂ ආර්ද්‍රතාවය කියන්නේ ඒක පරිමාවක තියෙන ජල වාෂ්ප ස්කන්ධය. එතකොට x නගරයේ තුෂාරාංකය වැඩි හින්දා x නගරයේ නිර්පේක්ෂ ආර්ද්‍රතාවත් වැඩි. එතකොට C ප්‍රකාශය විතරයි හරි වෙන්නේ. 43 වෙනි ප්‍රශ්නේ පෘෂ්ඨිකාත්‍ය සම්බන්ධ ගැටලුවක් තියෙන්නේ. මම පෘෂ්ඨිකාත්‍ය සම්බන්ධයෙන් වීඩියෝ දෙකක් දැනට මගේ channel එකේ කරලා තියෙයි. ඒ දෙක ඔයාලා බැලුවේ නැත්නම් බලන්න. 43 කියන්නේ ලෝහයකින් තනන ලද අභ්‍යන්තරයේ කැපිටල් R වූ කේශික නලයක් තුල ජලයේ කේශාකර්ෂණ උස අභ්‍යන්තර අරේ සිම්පල් R වූ වීදුරු කේශික නලයක් ලබා දෙන උසම බව සොයා ගන්නා ලදීලු. ජලය හා වීදුරු අතර ස්පර්ශ කෝණය බිඳුවක් නම් ලෝහයයි ජලය අතර ස්පර්ශ කෝණය කීයද කියලා තමයි අහන්නේ. වීදුරුයි ජලයයි තියෙන කේශික නලයේ
ස්පර්ශ කෝණය ශුන්‍යයි. එතකොට අපිට h ρ g සමානයි 2t බෙදීම සිම්පල් r කියලා ලියුව හැකි. ඊට පස්සේ ලෝහ නලයේ ඒත් උස එකමනේ h ρ g සමානයි 2t cos θ බෙදීම කැපිටල් R කියලා ලියුව හැකි. එතකොට cos θ තමයි අපෙන් අහන්නේ. මේ දෙක සමාන කරන්න පුළුවන්. එතකොට cos θ සමානයි කැපිටල් R බෙදීම සිම්පල් R. එතකොට θ කියන්නේ cos inverse කැපිටල් R බෙදීම සිම්පල් R. 44 ප්‍රශ්නේ ඉලෙක්ට්‍රොනික්ස් වල ඩයෝඩ් කියන කොටසෙන් අහලා තියෙන්නේ. ප්‍රත්‍යවර්ත ධාරා ජනකයකින් සහ පූර්ණ තරංග ඍජුකාරයකින් යුත් විද්‍යුත් සැපයුමක සුමන නොකළ ප්‍රතිධානයේ වෝල්ටීයතාවය සහ කාලය අතර සම්බන්ධතාවය ඉතාමත් හොඳින් නිරූපණය කරන ප්‍රස්ථාරය තමයි අහන්නේ. පළවෙනි ප්‍රස්ථාරය ප්‍රධානීය ප්‍රස්ථාරය, ඊට පස්සේ දෙවෙනි එක අර්ධ තරංග ඍජුකරණය, තුන්වෙනි එක පූර්ණ තරංග ර්ජුකරණය, හතරවෙනි ප්‍රස්ථාරය අපි ඉගෙන ගන්න නැහැ. පස්වෙනි එක සුමට කරපුවාම අපිට අහන්නේ සුමට කරන්නේ නැතුවමනේ. එතකොට තුන්වෙනි එක තමයි පූර්ණ තරංග ඍජුකරණය සහ සුමන නොකළ ප්‍රස්ථාරය වෙන්නේ. 45 වෙනි ගානත් ධාරා විද්‍යුතෙන් අහන්නේ. සමාන විද්‍යුත් ගානක බලයන් තියෙන එහෙම වුණාට එකක අභ්‍යන්තර ප්‍රතිරෝධය ශූන්‍යයක් වෙච්ච අනික අභ්‍යන්තර ප්‍රතිරෝධයේ පරිමිත අගයක් තියෙන කෝෂ දෙකක් තමයි සලකන්නේ. අග්‍රයන් ලුහුවත් කළපුවාම කෝෂ දෙකම අපරිමිත ධාරා ඇති කරයි කියලා කියනවා. ඊට පස්සේ B ප්‍රකාශ කියනවා සර්වසම ප්‍රතිරෝධ හරහා සම්බන්ධ කළ විට මෙම කෝෂ දෙකෙහිම අග්‍ර අතර විභවාන්තරය සමාන වේ කියලා. ඊට පස්සේ C ප්‍රකාශ කියනවා විශාල ධාරාවක් ලබාගත් විට කෝෂ දෙකෙන් එකක් රත් වීමට භාජනය වේ කියලා. ඒ ප්‍රකාශ කියනවා අග්‍රයන් ලුහුවත් කළ විට කෝෂ දෙකම අපරිමිත ධාරා ඇති කරයි කියලා. කිසිම කෝෂයක් ලුහුවත් කළාට ඒ කියන්නේ කම්බියකින් සම්බන්ධ කළාට අපරිමිත ධාරා ගලන්නේ නැහැ. ඒ හින්දා ඒක වැරදි. ඊට පස්සේ සර්වසම ප්‍රතිරෝධ හරහා සම්බන්ධ කළ විට මෙම කෝෂ දෙකෙහි අග්‍රතර විභවාන්තර සමාන වේ කියලා වැරදි. ඒක අභ්‍යන්තර ප්‍රතිරෝධයක් තියෙන හින්දා අග්‍රතර විභවාන්තර සමාන වෙන්නේ නැහැ. විද්‍යුත් ගාමක බලයට වඩා අඩු වෙනවා අභ්‍යන්තර ප්‍රතිරෝධයක් තියෙන එකේ විභවාන්තරය. ඊට පස්සේ C ප්‍රකාශ කරනවා විශාල ධාරාවක් ලබාගත් විට කෝෂ දෙකෙන් එකක් රත් වීමට භාජනය වේ කියලා. ඒක හරි. අභ්‍යන්තර ප්‍රතිරෝධය තියෙන එක රත් වෙනවා. අභ්‍යන්තර ප්‍රතිරෝධයක් නැති එක රත් වෙන්නේ නැහැ විශාල ධාරාවක් යද්දී. 46 වෙනි ගානක් තියෙන්නේ ධාරා විද්‍යුතෙන්. මේ කියනවා ඇමීටරේ පාඨාංක 0 වුණාම වෝල්ට් මීටරේ පාඨාංක 2ක් කියලා. වෝල්ට් මීටරේ පාඨාංක 0 වුණාම ඇමීටරේ පාඨාංක 1ක් කියලා. ඇමීටරේ අභ්‍යන්තර ප්‍රතිරෝධය බිඳුවක් නම් කෝෂයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය කීයද කියලා තමයි අහන්නේ. මේ ගැටලුවේ කියනවා ඇමීටරේ පාඨාංකය 0 වුණාම වෝල්ට් මීටරේ පාඨාංකය 2යි කියලා. V සමානයි E ඍණ IR I බිඳුවයි. එතකොට V ඊට සමාන වෙනවා. ඒ කියන්නේ මේ වෝල්ට් 2යි කියන්නේ කෝෂයේ විද්‍යුත් ගාමක බලය. ඊට පස්සේ වෝල්ට් මීටරේ පාඨාංකය 0 කරපුවාම ඇමීටරේ පාඨාංකය 1යිලු. ඒ අවස්ථාව සැලකුවොත් V සමානයි E ඍණ IR. ආපෞසරයක් වෝල්ට් මීටරේ පාඨාංකය බිඳුවක් කියනවා. ඊට පස්සේ ඇමීටරේ පාඨාංකය 1ක් කියනවා. E කියන්නේ 2යිනේ. 2 සමානයි R. එතකොට ප්‍රතිරෝධ වෙන්නේ 2යි. උත්තරේ 4. 47 වෙනි ගාන දාරිත්‍ර කොටසෙන් තියෙන්නේ. මම විද්‍යුත් ක්ෂේත්‍ර සම්බන්ධ වීඩියෝ දෙකක් කළා. ඒ වගේ ලින්ක්ස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙයි. ඒවා ක්ලික් කරලා ඔයාලා බලන්න. මේක කියන විදිහට මේ දාරිත්‍රක තුන ඒකලිතයි. ඒ වගේ මේ වගේ ධාරිතාවන් දීලා තියෙයි. ඒ වගේ මේ වගේ ආරෝපණ දීලා තියෙයි. මේ වගේ ධනාග්‍ර එකිනෙක සම්බන්ධ කරපුවාම ABC වල විභවයන් තමයි අහන්නේ. අපිට ධාරිත්‍රක තුනක් දීලා තියෙයි. ඒ වගේ ධාරිතා තියෙයි ආරෝපණ තියෙයි. අපිට ඒ වගේ විභවාන්තර හොයන්න පුළුවන් Q සමානයි CV වලින්. අපිට කියනවා මේ වගේ ධනාග්‍ර විතරක් එකට සම්බන්ධ කරපුවාම ඍණාග්‍ර වල විභව ධනාග්‍ර වලට සාපේක්ෂව හොයන්න කියලා. පළවෙනි අවස්ථාවට Q සමානයි CV දාපුවාම 2 1ෙන් බෙදපුවාම 2යි 6 2ෙන් බෙදපුවාම 3යි 6 3ෙන් බෙදපුවාම 2යි. අවස්ථා තුනේම Q සමානයි CV දාලා තමයි එක එක ධාරිත්‍රකවල විභවාන්තර හෙව්වේ. ධනතහඩු ඔක්කොම එකට සම්බන්ධ කරපුවාම ධනතහඩු එකම විභවයකට එනවා. එහෙම වුණාට මේ ධාරිත්‍රකවල
ආරෝපණ ව්‍යාප්තිය වෙනස් වෙන්නේ අපි ඍණ තහඩුවත් සම්බන්ධ කළා නම් එකට එතකොට ආරෝපණ ව්‍යාප්තිය වෙනස් වෙනවා. මේක ධන තහඩුව විතරක් සම්බන්ධ කරන හින්දා ආරෝපණ ව්‍යාප්තිය වෙනස් වෙන්නේ ඒ ධන තහඩුවට සාපේක්ෂව A ලක්ෂ B ලක්ෂ C ලක්ෂ අර අපි හොයපු විභවාන්තරේ විභවයක් විදිහට ඍණ විදිහට ලියන්න පුළුවන් ධන තහඩුවට සාපේක්ෂව. 48 වෙනි ගාණය අහන්නේ නියත ධාරාවක් ගැන යන කෙටි පරිනාලිකාවක චුම්බක ස්‍රාව ඝනත්වයේ විචලනය වෙන්නේ කොහොමද කියලා. 48 වෙනි ප්‍රශ්නය අහන්නේ පරිනාලිකාවක චුම්බක ස්‍රාව ඝනත්වය කොහොමද විචලනය වෙන්නේ කියලා. ඔයාලා දන්නවා පරිනාලිකාවක් ඇතුලේ චුම්බක ස්‍රාව ඝනත්වය ඒකාකාරයි නියතාගයක්. මොකෝ චුම්බක බල රේඛා විධිමත්ව පිහිටනවා. ඒත් කෙළවරට යද්දී පරිනාලිකාවේ දෙපැත්තම චුම්බක බල රේඛා විධිමත්ව පිහිටන්නේ පැතිරෙනවා. එතකොට චුම්බක ස්‍රාව ඝනත්වය ඒ කියන්නේ චුම්බක ක්ෂේත්‍රයේ ප්‍රබලතාව මයින රාශිය අර මැදදී වඩා අඩු වෙනවා. ඒක මැද්දී අපි B කියලා සැලකුවොත් කෙළවරදී B බෙදීම දෙකක් තමයි වෙන්නේ. එතකොට මැද කොටසේ ඒකාකාරව තිබිලා කෙළවරේදී අඩු වෙන්න ඕනේ. ඒ වගේ ප්‍රස්ථාරයක් තියෙන තුන්වෙනි එකේ පළවෙනි එකේ ඒකාකාරව තියෙන්නේ. ඒකාකාරව තියෙන්නේ මැද්දී විතරනේ. ඒ හින්දා පළවෙනි උත්තරේ වෙන්න බෑ. 49 වෙනි ගානක් තියෙන චුම්බකත්වයේ සම්බන්ධයෙන් මේකේ පුඩුවක් තියයි ඒකේ ධාරාවක් ගන්නවා. ඒ ධාරාව හින්දා O ලක්ෂය ඇති වෙන චුම්බක ස්‍රාව ඝනත්වය තමයි හොයන්න තියෙන්නේ. 49 වෙනි ගානේ කම්බි පුඩුවක් තියෙන්නේ. ඒකේ අරයන් R1 R2 වෙනවා. R1 අරේ තියෙන කොටසේ වෘත්තයෙන් 4න් 3ක් තියෙයි. ඒ කියන්නේ 3 කාලක් තියෙයි. ඊට පස්සේ අරේ R2 වෙන කොටසේ කාලක් තියෙයි. ඒකේ දක්ෂිනාවර්තව තමා පුඩුවේ කරන්ට් එක ගලන්නේ. අපෙන් අහන්නේ O ලක්ෂයේ චුම්බක ස්‍රාව ඝනත්වය. මම මේ මුලින්ම සමීකරණයක් ලියලා තියෙයි. ඒක අනන්ත දිග කම්බියක චුම්බක ස්‍රාව ඝනත්වය හොයන සූත්‍රය. μ බෙදීම 4/5 2i බෙදීම d. මේක සමහර කට්ටිය මතක තියාගෙන ඉන්නවා μ i බෙදීම 2/5d කියලා. කම්බි පුඩුවක චුම්බක ස්‍රාව ඝනත්වය හොයන්නේ μ බෙදීම 4/5 2/5i බෙදීම r වලින් නැත්නම් μ i බෙදීම 2ir වලින්. දැන් මේකේ කම්බි පුඩුව R1 තියෙන කම්බි කොටසකිනුයි R2 අරේ තියෙන කම්බි කොටසකිනුයි තියෙන්නේ. ඒතර අපිට මෙහෙම ලියන්න පුළුවන්. B1 μ බෙදීම 4/5 2/5i R1 මේකෙන් 4න් 3ක්. එයි මං කියන්නේ 3 කාලක් කියලා. ඊට පස්සේ අපිට ආපහු ලියුව හැකි B2 μ බෙදීම 4/5 2/5i R2 වතාවක් 4න් 1. මේ ගණන ධාරාව හින්දා තලයේ තුලට තමයි චුම්බක ක්ෂේත්‍රය ඇති වෙන්නේ. ඒ හින්දා මේ දෙක කෙලින්ම එකතු කරලා මේ ප්‍රකාශ දෙක කෙලින්ම එකතු කරලා අපිට අන්තිම උත්තරයට යන්න පුළුවන්. 50 වෙනි ගානත් චුම්බක ක්ෂේත්‍ර වලින් අහන්නේ. ඒකේ හෝල් ආචරණය කියන කොටසෙන් රූපේ තියෙන විදිහට සමාන්තර තහඩුවක් චුම්බක ක්ෂේත්‍රයකට ලම්බකව තියෙන්නේ. I ධාරාවක් යද්දී ඒ තහඩුව තුලින් අනවරත අවස්ථාවේදී මොකක්ද හරි ප්‍රකාශ කියලා තමයි අහන්නේ. මේ තහඩුවේ දකුණු අත පැත්තට ධාරාව ගලනවා. එතකොට ඊට විරුද්ධ අතට තමයි ඉලෙක්ට්‍රෝන ගමන් කරන්නේ. ඒ ඉලෙක්ට්‍රෝන මත මේ චුම්බක ක්ෂේත්‍රයක් තියෙන තලයේ තුලට ඒ ඉලෙක්ට්‍රෝන මත ඒ චුම්බක ක්ෂේත්‍රයේ හින්දා බලයක් ඇති වෙනවා ඉහළට. එතකොට x වලට ඒ ඉලෙක්ට්‍රෝන සෙට් වෙලා එතන ඍණ ලෙස ආරෝපිත වෙනවා. ඒ හින්දා y ට සාපේක්ෂව x වලට ඍණ විභවයක් හම්බෙන්නේ. ඒක තමයි හෝල් ආචරණය කියන්නේ. යාන්ත්‍ර විද්‍යාවෙන් තමයි 51 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ. අපිට දීලා තියෙන්නේ විස්ථාපන කල ප්‍රස්ථාරයක්. ඒකට අනුරූප වෙන ප්‍රවේග කල ප්‍රස්ථාරය තෝරන්න කියලා තමයි ප්‍රශ්නෙන් කියන්නේ. අපිට විස්ථාපන කාල ප්‍රස්ථාරයක් දීලා ඒකට අනුරූප වෙන ප්‍රවේග කාල ප්‍රස්ථාරය අහන්නේ. විස්ථාපන කාල ප්‍රස්ථාරයක අනුක්‍රමණයෙන් ලැබෙන ප්‍රවේගය, ප්‍රවේග කාල ප්‍රස්ථාරයක අනුක්‍රමණයෙන් ලැබෙන ත්වරණය. මුලින්ම මේ විස්ථාපන කාල ප්‍රස්ථාරේ ඒකාකාර ප්‍රවේගයක් පෙන්වන්නේ. ඒකාකාර ප්‍රවේගයක් මුලින්ම පෙන්වන ප්‍රස්ථාර වෙන්නේ 2 3 4 5 කියන ප්‍රස්ථාර.
මේ ප්‍රස්ථාරයේ CD කියන කොටසදී වස්තුව තියෙන නිශ්චලව එතකොට ප්‍රවේගයක් නැති වෙන්න ඕනේ. ඒ වගේ ප්‍රස්ථාර තියෙන්නේ 2 3 4 වල විතරයි. එතකොට පස්වෙනි ප්‍රස්ථාරය අහක් වෙනවා. ඊට පස්සේ BC කොටස බැලුවොත් ඒ කොටසෙත් ඒකාකාර ප්‍රවේගයක් තමයි. එහෙම වලට දිශාව මාරු වෙන්න ඕනේ. ඒ වගේම ප්‍රවේග විශාලත්වය වෙනස් වෙන්න බෑ. ඒ හින්දා දෙවෙනි ප්‍රස්ථාරය වැරදි. 3 හරි 4 හරි තමයි එන්නේ. 3 4 ප්‍රස්ථාර දෙකෙන් 4 වෙනි එක තමයි හරියන්නේ. B ලක්ෂයේ ඉඳලා C ලක්ෂයට යනකම් එකේ ඉඳලා 2:00 විතර වෙනකම් කාලය තුල එකම ප්‍රවේගයක් තියෙන්න ඕනේ. එහෙම එකම ප්‍රවේගයක් තියෙන්නේ 4 වෙනි ප්‍රස්ථාරේ විතරයි. 3 වෙනි ප්‍රස්ථාරේ 1 කියන කාලේ ඉඳලා 2 කියන කාලය වෙනකම් විතරයි එකම ප්‍රවේගයක් තියෙන්නේ දිශාව මාරු වුණාට පස්සේ. 4 වෙනි එකේ එකේ ඉඳලා 2:00 විතර වෙනකම් එකම ප්‍රවේගයක් තියෙනවා ඒ කාලය තුල. මෙහෙම විස්ථාපන කාල ප්‍රස්ථාරයක් දීලා ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් ඇව්වත් ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් දීලා විස්ථාපන කාල ප්‍රස්ථාරයක් ඇව්වත් මේ මං කියපු ක්‍රමයේ විදියට එක එක ප්‍රස්ථාර අහක් කරලා හරි උත්තරයට යන එක තමයි මං යෝජනා කරන්නේ. නැත්නම් ඔයාලා වෙන කඩදාසි කොලයක් අරගෙන මේක හදා ඉන්න ගියොත් ගොඩක් වෙලා යනවා. මේ ක්‍රමයට කාලය ඉතුරු කරගන්න පුළුවන්. තාපමිතිය කොටසෙන් තමයි ඊළඟ ප්‍රශ්නේ තියෙන්නේ. ලෝහ භාජනයකට ජලය දාලා ඒක නියත ශීඝ්‍රතාවයෙන් රත් කරද්දී භාජනයේ තාපය උරා ගන්න ශීඝ්‍රතාවය දක්වන ප්‍රස්ථාරය තමයි අපිට තෝරන්න කියන්නේ. මුලින්ම බඳුනට තාපය සපයද්දී බඳුනයි ද්‍රවයයි කියන දෙකම රත් වෙනවා. ඊට පස්සේ තාපය සපයලා ජලයේ උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 100ට ආපුවාම බඳුන තාපය ගන්න ඒ සපයන තාපය ඔක්කොම ජලය වාෂ්ප වෙන්න ගුප්ත තාපය විදිහට ගන්නවා. එතකොට ඒ අවස්ථාවේදී මුලින් තාපය උරාගෙන බඳුන දෙවෙනි අවස්ථාවේදී බඳුන තාපය උරා ගන්න සපයන තාපය ගුප්ත තාපය විදිහට තමයි පාවිච්චි වෙන්නේ. එතකොට උත්තර වෙන්න ඕනේ දෙවෙනි එක හරි හතරවෙනි එක හරි. ඊට පස්සේ ඔයාලා දන්නවා ජලය සම්පූර්ණයෙන්ම වාෂ්ප වුණාම ජලය පොඩ්ඩක්වත් නැති වුණාම සම්පූර්ණ තාපයම උරාගන්නේ බඳුන විතරයි. ඒතකොට අන්තිමට බඳුන විතරයි තියෙන්නේ. ඒ හින්දා අර මුල් අවස්ථාවට වඩා තාපය උරාගන්න ශීඝ්‍රතාව වැඩි වතුර ඔක්කොම ටික වාෂ්ප වුණාට පස්සේ. ඒ හින්දා හතරවෙනි උත්තරේ තමයි උත්තරේ වෙන්නේ. දෙවෙනි එකේ පළවෙනි අවස්ථාවට වඩා ශීඝ්‍රතාව අඩු වෙලානේ. හතරවෙනි එකේ තමයි හරියන්නේ. මොකෝ ජලය ටිකක්වත් නැති වුණාම සම්පූර්ණ තාපයම ගන්නෙ බඳුන. 53 ගාන තාපසන්නායකතාවයෙන් අහන්නේ මේක දණ්ඩක් දීලා ඒකේ උෂ්ණත්ව විචලනය තමයි අපිට තෝරන්න කියන්නේ. මේ දණ්ඩේ PQ කියන කොටස අනිත් දඬු වලට වඩා තාපසන්නායකතාවයෙන් අඩු එකකින් තමයි හදලා තියෙන්නේ. එතකොට ඒ කොටසේ උෂ්ණත්ව අනුක්‍රමණය වැඩි කියලා ඔයාලා දන්නවා මෙන්න මේ සමීකරණයට අනුව. Q සමානයි KA ඩෙල්ටා තීටා බෙදීම T. මේකේ ඩෙල්ටා තීටා බෙදීම T කියන්නේ උෂ්ණත්ව අනුක්‍රමණය. K කියන එක අඩුයි නම් හරස්කඩ එකම හින්දා මේ කොටස වැඩි වෙන්න ඕනේ. මොකෝ Q බෙදීම T ඒ කියන්නේ තාපය ගමන් කරන ශීඝ්‍රතාවය එකමයි. එතකොට මේක K අඩුයි කියන්නේ ඩෙල්ටා තීටා බෙදීම T. ඒ කියන්නේ උෂ්ණත්ව අනුක්‍රමණය වැඩි. ඔයාලට පේනවා මේ ප්‍රස්ථාරය අනුක්‍රමණයෙන් එන්නේ තීටා බෙදීම T. ඒ කියන්නේ උෂ්ණත්ව අනුක්‍රමණය. මැද කොටසේ K අඩුයින්ද උෂ්ණත්ව අනුක්‍රමණය වැඩි. අනුක්‍රමණය වැඩි කොටසක් තමයි මැදට එන්න ඕනේ. එහෙම උත්තරයක් තියෙන්නේ දෙවෙනි එකේ. මුල් කොටසයි අන්තිම කොටසයි අනුක්‍රමණය අඩුයි. මැද කොටසේ අනුක්‍රමණය වැඩි. උෂ්ණත්ව අනුක්‍රමණය වැඩි. තාපසන්නායකතාව අඩු හින්දා මැද කොටසේ. 55 වෙනි ගානේ අහන්නේ යාන්ත්‍ර විද්‍යාවෙන් ශිෂ්‍යෙක් තුනේ කඩදාසි තීරුවක් තම යටිතොලට පහළින් තබා ඒ මතින් තිරස් අතර වාතය පිඹී. කඩදාසි තීරුවේ එක් පැත්තක වර්ගඵලය Aද එහි ස්කන්ධය Mද නම් කඩදාසිය තිරස් පිහිටුමක රැක ගැනීම සඳහා වාතය පිඹිය යුතු වේගය වන්නේ. මේ ප්‍රශ්නේ තියෙන්නේ බර්නූලි පාඩමේ. බර්නූලි වල මූලික සංකල්ප තමයි දාන්න තියෙන්නේ. කඩදාසිය ඉහළින් පිඹිද්දී එතන වේගය වැඩි. ඒ කියන්නේ පීඩනය අඩුයි. ඊට සාපේක්ෂව පහළ පීඩනය වැඩි වේගය අඩුයි. ඇයි ඉහළින්නේ වාතය පිඹින්නේ? එතකොට ඉහළ පීඩනය අපි PA කියලා ගමු.
පහළ පීඩනය PB කියලා ගමු. එතකොට බර්නූලි දාපුවාම PA ධන භාගයක් rho V වර්ගය. rho කියන්නේ වාතයේ ඝනත්වය සමානයි පහළ PB. වේගයක් නැහැනේ. එතකොට ඒක පරිමාවක විභව ශක්තියක් නැහැ. ඒක පරිමාවක චාලක ශක්තියක් නැහැ. මෙන්න පීඩන වෙනස වෙන්නේ PB ඍණ PA සමානයි භාගයක් rho V වර්ගය. මෙන්න බලය ගන්න කොහොමද? මේ පීඩන වෙනස වර්ගඵලයෙන් වැඩි කරලා අපිට කියනවා කඩදාසියේ වර්ගඵලය A කියලා. මේ කඩදාසිය මත ඉහළට යදෙන බලය මේ කඩදාසිය මත ඉහළට යදෙන බලය සමාන වෙන්නේ කඩදාසියේ බරට. බර mg කියලා ලියුව හැකි. mg සමාන වෙනවා භාගයක් rho av වර්ගය. අපිට කියන්නේ v වලට ප්‍රකාශනයක් ගන්න කියලා. v සමානයි දෙකක් mg බෙදීම rho a වල වර්ගමූලය. මේක තමයි උත්තරේ. මේ ගැටලුවේ AB කියලා අනන්ත දිග කම්බියකුයි CD කියලා පරිමිත දිගක් තියෙන කම්බියකුයි තියෙයි. AB කියන කම්බියෙන් CD කියන කම්බිය මත ඇති කරන චුම්බක ඵලය ගැන තමයි අහන්නේ. AB වල ඉහළට තමයි ධාරාව ගලන්නේ. එතකොට මේ පැත්ත චුම්බක ක්ෂේත්‍රය ඇතුළට ඇති වෙන්නේ මෙහෙමනේ. මෙහෙමනේ දාන්නේ. එතකොට CD වල C පැත්තේ ඉහළට එන්නේ. AB කම්බිය හින්දා ඇති වෙන චුම්බක ක්ෂේත්‍රය මේ පැත්තේ පහළට මේ පැත්තේ ඉහළට. ඊළඟට මේ මත ඇති වෙන බලය හොයන්න ඕනේ. මේ පැත්තදී ධාරාව මෙහාට චුම්බක ක්ෂේත්‍රය ඇතුළට. එතකොට බලය ඉහළට. ධාරාව මෙහෙට චුම්බක ක්ෂේත්‍රය ඇතුළට බලය ඉහළට. මේ පැත්තදී ධාරාව මෙහෙට චුම්බක ක්ෂේත්‍රය එළියට බලය පහළට. එතකොට සංප්‍රයුක්ත බලය බිඳුවයි වාමාවර්ත බල යුග්මයක් තියෙයි. වාමාවර්ත බල යුග්මයක් ගැන කියන්නේ සංප්‍රයුක්ත බලයත් බිඳුවක් වෙන්නේ 4 වෙනි උත්තරේ. 59 වෙනි ගානේ 59 වෙනි ගාන වුණාට ගොඩක් ලේසි ප්‍රශ්නයක්. ඔයාලා හොඳට බලන්න. මේ ආලෝක කිරණ ගහේ පතුලෙනුයි මිනිහේ කකුල් වල පතුලෙනුයි තමයි එන්නේ. එතකොට අහන්නේ මේ P කියන පුද්ගලයාට මේ ගහයි මිනිස්සයයි කොහොමද පේන්නේ කියලා. එතකොට මේ කිරණ එන්නේ මිනිස්සයයි කකුල් දෙකනුයි ගහේ පතුලෙනුයි හින්දා සම්පූර්ණ ගහ සහ සම්පූර්ණ මිනිසා පේන්න ඕනේ. එහෙම උත්තර තියෙන්නේ පළවෙනි උත්තරේ, හතරවෙනි උත්තරේ, තුන්වෙනි උත්තරේ විතරයි. ඔයාලා ඒ වගේම දන්නවා වෘත්තාකාර ප්‍රදේශකින් තමයි මේ ඔක්කොම ආලෝක කිරණ ඇහැට එන්නේ. ඒ වගේම ඒ වෘත්තයෙන් එළියේ මේ ගහයි මිනිස්සයයි පේන්න විදිහක් නැහැ. ඒ හින්දා 3 අහක් වෙනවා. ඒ වගේම හතරවෙනි එක අහක් වෙන්නේ මේකේ ගහ අනී පැත්තට තියෙන්නේ. එහෙම වෙන්නේ ගැටලුවක් නැතුව කෙලින් අතර තමයි ගහ පේන්නේ. ඔයාලා ඕන්නම් කිරණ සටහන ඇඳලා බලන්න එකක් දෙකක් කිරණ. එතකොට ඔයාලට පැහැදිලි වෙනවා එහෙම වෙනසක් නැතුව බලා ගන්න පුළුවන් පළවෙනි උත්තරේ වගේ. දෙවෙනි උත්තරේ වැරදි වෙන්නේ දෙවෙනි එකේ මිනිස්සයාගෙනුත් කොටසයි පේන්නේ ගහිනුත් කොටසයි. එහෙම වෙන්න බෑනේ. පතුලෙන් කිරණ එන්නේ. එතකොට අනිවාර්යයෙන්ම සම්පූර්ණ ගහ සම්පූර්ණ මිනිස්සයා පේන්න ඕනේ. අද වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. තව ප්‍රශ්න කීපයක් මේ පේපර් එකේ තියෙයි. ඒවා මම ඊළඟ වීඩියෝ එකේදී සාකච්ඡා කරන්නම්. සුබ දවසක්.